සියලුම රජයේ පාසල් සහ රජයේ අනුමත පෞද්ගලික පාසල් අදාළත් අවුරුදු නිවාඩුවෙන් පසු නැවත ආරම්භ වුණා. සිංහල දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන් පාසල් නිවාඩුව ඇරඹුණේ පසුගිය පස්වනදායි. පාසල් වාරසටහනට අනුව අද ආරම්භ වුණේ 2023 අධ්‍යයන වර්ෂයේ පළමුවන වාරයේ දෙවන අදියරයි. අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ හේතුවෙන් පාසල් සඳහා මැයි 13 වනදා සිට යළි නිවාඩු ලබා දීමට මින් පෙර සැලසුම් කර තිබුණා. නමුත් උසස් පෙළ පිළිතුරු පත්‍ර ඇගයීම් ප්‍රමාදය හේතුවෙන් සාමාන්‍ය පෙළ විභාගයේ සති දෙකකින් කල් දැමීමට සිදුවන බවයි විභාග දෙපාර්තමේන්තුව පසුගියදා නිවේදනය කළේ. සාමාන්‍ය පෙළ විභාගයේ මැයි 29 වනදා ආරම්භ වන අතර සාමාන්‍ය පෙළ විභාගය සඳහා නිවාඩු ලබා දෙන ආකාරය පසුව දැනුම් දීමට නියමිතයි. මේ අතර අප්‍රේල් 20 වන දින සිට බලපැවැත්වෙන පරිදි ජාතික පාසල්වල අතරමැදි පන්ති සඳහා සිසුන් ඇතුළත් කිරීමට අදාළව නව චක්‍රලේඛයක් නිකුත් කිරීමට නියමිතයි. මේ හේතුවෙන් අතරමැදි පන්ති සඳහා සිසුන් ඇතුළත් කිරීමේ ලිපි නිකුත් කරන්නේ නැති බවද අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළා. මේ අතර වර්ජන ක්‍රියාමාර්ගයක නිරත වී සිටි විශ්වවිද්‍යාල ආචාර්යවරුන් අද සිට විශ්වවිද්‍යාලවල අධ්‍යන කටයුතු සඳහා නැවත සහභාගී වෙනවා. විශ්වවිද්‍යාල දේශන කටයුතු ආරම්භ වුණත් උසස් පෙළ පිළිතුරු පත්‍ර ඇගයීම් කටයුතු තවදුරටත් වර්ජනය කරන බවයි විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සමිති සම්මේලනය සඳහන් කළේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.